Dinuka with Electro. ආයුබෝවන් ඉතින් යාළුවනේ කොහොමද? අද මම ඔයාලට අලුත් වීඩියෝ එකක් ගෙනාවේ Ferric Chloride වලින් කොහොමද අපි PCB එකක් අපි ගෙදරදීම හදාගන්නේ කියලා. ඉතින් යාළුවනේ අපි බලමු මේකට මොනවද අවශ්‍ය කොහොමද හදන්නේ කියලා. අපි යමු වීඩියෝ එකට. අපිට ඉස්සෙල්ලාම මෙන්න මේ වගේ Ferric Chloride කුඩු සහ දියර තියෙනවා කඩේ ගන්න. ඉතින් ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම Ferric Chloride chemical එක හොයාගන්න. ඊට පස්සේ ඔයා copper plate එකක් හොයාගන්න. ඔයාලට ඉලෙක්ට්‍රොනික කඩ වලින් ගන්න පුළුවන්. parts තියෙන කඩවල මේවා තියෙනවා. ඔයාලකින් හොයලා කුඩු සහ දියර වර්ග දෙකෙන් එකක් අරගෙන කුඩු ගන්නවා නම් අනිවාර්යයෙන්ම ඒවා ජලයට කලවම් කළ යුතුයි. කෙමිකල් එක ගන්නවා නම් දියරේ ගන්නවා නම් එහෙම කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඒකට වතුර චුට්ටක් කලවම් කරන්න පමණයි තියෙන්නේ. ඉතින් යාළුවනේ කොපර් ප්ලේට් එකත් ඒ වගේම ඉලෙක්ට්‍රොනික කඩ වලින් වලට ගන්න පුළුවන්. ලොකු ගණක් වෙන්නේ සාමාන්‍ය ගණක් වෙන්නේ. හරි. ඉතින් මේ වගේ කොපර් ප්ලේට් එක අරගෙන හොඳට වැලිකට දහයකින් මේක හොඳට සුද්ධ කර ගන්න කොපර් ප්ලේට් පැත්ත 320 කුලින් තමයි හොඳම මේක හොඳට පිරිසුදු වෙලා එනවා. මොකද මේකේ ඔක්සයිඩ් බැඳලා තියෙන හින්දා මේක කොපර් ප්ලේට් එක යන්නේ නැති ගතියක් වගේ එනවා. ඒක නිසා තමයි හොඳට ප්ලේට් එක පිරිසුදු කරගන්න කියන්නේ. ඊට පස්සේ ඔයා print out එකක් ගන්න ඔයාගේ PCB එකේ layer තියෙන PCB එකේ print out එකක් අරගෙන print out එක ගන්න ඕනේ. හොඳට ඕන ink තියෙන print out එක. ඊට පස්සේ ඔයා ඒක copper plate එකට තියලා හොඳට අයන් එකකින් අයන් කරන්න. හොඳට රත් වෙනකන් අයන් කරපුවාන් පස්සේ ඔයා ඒක හිමීට වතුර දාලා කොලේ ගලව ගන්න කළු පාට ටික ගැලවෙන්නේ නැති වෙන්න හොඳට ඒක පරිස්සමින් ඒක පිරිසුදු කරගන්න උඩ කොලේ යන්න. ඊට පස්සේ ප්ලේට් එකට වදිනවා අර කළු පාට ටික. දැන් ඔයාලට පේනවා ඇති මං උඩින්ම ප්ලේට් එකක් නිර්මාණය කරලා තියෙනවා. ඒක මං ටිපෙක්ස් වලින් තමයි අත්දැක බැලීමක් වශයෙන් මම කරේ. අපි කරලා බලමු මේක සාර්ථක වෙනවද කියලා බලන්න. ඒ කියන්නේ අපි ටෝන වලින් මම මේක භාවිත කරේ. ටිපෙක්ස් අපි භාවිත කරන ටිපෙක්ස් වලින් තමයි මම මේ යන්නේ. ඉතින් අපි මේක බලමු කෙමිකල් එකට දාලා මොකද වෙන්නේ කියලා. ඔයා මේක අතින් අල්ලන්න එපා. ඔයා මොකක් හරි අඬුවක් වුණා හරි අල්ලන්න පුළුවන්. ඒකෙන් ඔයා අල්ලන්න අනිවාර්යෙන් අතින් නම් අල්ලන්න එපා. මොකද මේක කෙමිකල් නිසා මේ ඒකයි හොඳම දේ. ඒ කියන්නේ මම ඔයාලට කියන්නේ කෙමිකල් නිසා අල්ලන්න එපා. බොහොම පරිස්සමින් මේක පිරිසිදු කරගන්න. අනිවාර්යයෙන්ම අත් ටික හොඳින් හොදගන්න සබන් දාලා ගෑවුනොත්. ඉතින් යාළුවනේ මේක මම දැන් ටික වෙලාවක් කළොත්තුවා. දැන් මේකේ කොපර් ටිකක් ගිහින් තියනවට පේනවා. අපි තව ටිකක් මේක ඉතුරු ටිකක් යවා ගන්න. අපි තව ටිකක් මේක දාලා කලත්තමු. දැන් යාළුවනේ ඔයාලට පේනවා ඇති ටිපෙක්ස් ටික විතරක් ඉතුරු වෙන්නේ. ඉතුරු ටික කොපර් ටික ගිහින් තියෙන්නේ. මේ වගේ විනාඩි 10ක් 15ක් වගේ ඔයා මේක මේ විදිහටම එහාට මෙහාට කර බල මේකේ කොපර් ටික යවා ගන්න. හැබැයි පාත් වලට කිසිම අවුලක් වෙන්නේ නැති වෙන්න තමයි ඔයා මේක පිරිසිදු කරගත්ත යුත්තේ. ඉතින් යාළුවනේ අපි දැන් මේක හොඳ වතුර එකක් අරගෙන අපි එකෙන් දාලා අපි දැන් මේක පිරිසිදු කරගමු. අපි දැන් මේක මේ විදිහට පිරිසිදු කරගෙන ඉවරයි. දැන් අපි මේකේ පාත් ටික යවා ගන්න ටිපෙක්ස් වලින් මේ වගේ අපි වලිකට 10ක් අරගෙන අපි හිමීට මේ විදිහට සුද්ධ කරගන්න ඕනේ. ටිකක් පරිස්සමෙන් මේක සුද්ධ කරගන්න. මොකද පාත් ටික හොඳට එනකම්ම මේ වගේ තඹ
විදියට එනකම්ම මේක සුද්ධ කරගන්න. වතුර දාලා මේ වගේ විදියට ඔයා අනිවාර්යයෙන්ම හොඳට පිරිසුදු කරගැනීමක් කරගන්න ඕනේ. දැන් ඔයාලට පේනවා ඇති මම මේක පිරිසුදු කරගත්තා. දැන් ඔයාලට මේක පරිපතයකට ගන්න පුළුවන්. ඉතින් හාල්වනේ මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වෙයි කියලා. කාටම හරි ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න. මාව subscribe කරන්න, bell icon ටික් කරගන්න. අනිවාර්යයෙන්ම ඔයා අලුත් කෙනෙක් නම් මාව subscribe කරන්න. ඉතින් හාල්වනේ අපි නැවත මේ වගේ වීඩියෝ එකකින් හම්බෙමු.